ගෑනු ළමයෙක්ට ලොකුකම තියෙන්න ඕනේද? ඔව්. ඔව්. ඇයි ඒ මොකටද? තියෙන්න ඕනේ, ඒක කෙල්ලෙක් වුණාම ලොකුකමින් ඉන්න ඕනේ. ඔයත් එහෙමද? ඔව් මාත් එහෙමයි. දැන් ඔයාගේ පස්සෙන් යාළු වෙන්න පිරිමි ළමෙක් එනවා නම් ඔයා කොහොමද එයාට කතා කරන්නේ? එයා ඉස්සරහා කොහොමද හැසිරෙන්නේ? ගණන් ගන්නෑ. ගණන් ගන්නෑ. නෑ. එතකොට දැන් කවදා හරි කොල්ලෙක් යාළු වෙන්න ඕනේනේ. ඔව්. එතකොට කොහොමද හැමෝම ගණන් ගන්න නැතුව හිටියාම? එයා දැනගන්න ඕනේ මගේ පස්සෙන් එන්න. පස්සෙන් එන්න ඕනේ. පස්සෙන් කොච්චර කාලයක් එන්න ඕනේද? කැමති වෙනකන් එන්න ඕනේ. මොන වගේ කොල්ලෙක්ටද ඔයා කැමති? අවංක වෙන්න ඕනේ. කැතම වෙලත් බෑ. සල්ලි තියෙන්නත් ඕනේ.